හැමෝම ආදරෙන් එකතු කරගන්නවා අපේ SSTechHublk YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්නේ affiliate marketing වල episode 3 එක. මේ වීඩියෝ එක බලන්න කලින් episode දෙක බලලා ආවොත් හොඳයි කියලා මම හිතනවා. මොකද මේක එකපාර තේරුම් ගන්න බැරි නිසා. ඉතින් අද තුන්වෙනි episode එකේ එහෙම නැත්නම් part 3 එකේදී අපි කතා කරන්නේ WarriorPlus කියන website එක ගැන. ඉතින් මේකත් කලින් වගේම affiliate marketing සම්බන්ධව තියෙන website එකක්. ඉතින් කලින් වගේම අපි මේ වෙබ්සයිට් එකෙත් account එකක් create කරගමු. ඔගොල්ලෝ මේ වීඩියෝ එක බලන ගමන් මේ දේත් මතක් කරන් හිතුවා. ඒ තමයි අපි මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරේ කොහොමද මේ ඇෆිලියේට් මාකටිං සම්බන්ධව අපි මේ කතා කරපු වෙබ්සයිට් වල account එකක් හදාගන්න කියන එක. ඉතින් මේ accounts වලින් කොහොමද earning එකක් හදාගන්න කියන එක අපි අලුත් වීඩියෝ සීරීස් එකකින් කතා කරනවා. ඉතින් එතකල් ඔයගොල්ලෝ අපිත් එක්ක නැදිලා ඉන්නවා කියලා අපි විශ්වාස කරනවා. අපිව subscribe කරලා තියාගන්න. හොඳයි යාළුවනේ, මම හිතනවා ඕගොල්ලෝ WarriorPlus වෙබ්සයිට් එකට ගිහින් මේ විදිහට account එක create කරගන්න ඇති කියලා. ඒ වගේම මේ affiliate marketing series එකේ last episode එක තමයි මේක. ඕගොල්ලෝ අපිත් එක්ක දැනටත් එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක බලලා ඒ වගේම bell icon එකත් click කරගෙන යන්න. මේ වගේ අලුත් videos එක නැවත වාරයක් හම්බෙමු.